ආයුබෝවන්, සරණ ජ්‍යොතිෂය YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. එහෙනම් අපි බලමු 2026 පෙබරවාරි මස 21 වන දින දවසේ විස්තරය. 2026 පෙබරවාරි මස 21 වන ශනි දින ඉර උදාව පූර්ව භාග 6:26ට සිදුවන අතර ඉර බැසීම සිදුවන්නේ අපර භාග 6:22ටයි. එදිනට රාහු කාලය පූර්ව භාග 9:25 සිට 10:54 දක්වා පවතී. මරු සිටින දිශාව නැගෙනහිර දිශාව වන අතර සුබ දිශාව වන්නේ උතුරු දිශාවයි. සුබ වර්ණය ලෙස තද නිල් වර්ණය යොදාගත හැක. සුබ මුහූර්ත ලෙස පූර්ව භාග 6:16 හෝ 11:28 යොදාගත හැක. හෙට දින ඔබ කරන කියන සෑම කටයුත්තක්ම සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම සරණ ජ්‍යොතිෂ සේවය වෙනුවෙන් ජ්‍යොතිර්වේදිනී චතුරි ප්‍රනාන්දු. තෙරුවන් සරණයි.